ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම අරගෙන ආවේ මගේ බබාලාගේ දවල් කෑම එක. ඉතින් මගේ පුතා ගොඩාක්ම කැමති බත් කන්න. ඉතින් ඒ වගේ වෙලාවට මම මේ වගේ දෙයක් හදලා දෙනවා. සාමාන්‍යයෙන් එයා ගොඩක්ම කන්නේ පැස්ටා. ඉතින් අදත් පැස්ටා වර්ගයක් තමයි නූඩ්ල්ස් හදනවා වගේ හැදුවේ. මුලින්ම මේ වගේ වතුර ටිකක් ලිපේ තියලා මම ඒකට ලුණු චුට්ටක් එකතු කරලා වතුර ටික පැහෙනකොට පැස්ටා ටික එකතු කරා. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහටම බත් එක හදා ගන්න පුළුවන්. පැස්ටා එක තැම්බෙන අතරේ මම එළවලු ටිකක් කපා ගත්තා රතු ලුණු ගෙඩි කීපයකුත් එක්ක. ඉතින් එළවලු ඕගොල්ලන්ට අවශ්‍ය එළවලු ගන්න පුළුවන් මේ වගේ කෑම එකක් හදනවා නම්. ඊට පස්සේ මම ඒ අතර තෙල් ටිකක් ලිපේ තියලා එළවලු ටික තෙල් ටිකෙන් ටෙම්පරාදු කරගන්නවා. මේකට තව එකතු කරන්න පුළුවන් කරපිංචා සුදු ලුණු මේ වගේ අවශ්‍ය ඕනිම දෙයක්. මම රස අනුව ලුණු ටිකක් සහ 3-5 විතරයි එකතු කරන්නේ. මොකද යා සැරට කන්නේ නැති නිසා. මේක මම තෙල් ටිකෙම තමයි එළවලු ටික තම්බ ගන්න. අනිත් එක මම එළවලු ගොඩාක් වෙලා තම්බ ගන්නේ නැහැ. පැස්ටා ටික තැම්බුණාට පස්සේ වතුර පෙරලා මම ඒකත් එළවලු එකට එකතු කරනවා. එළවලු ටික තැම්බුණාට පස්සේ මේ විදිහට විනාඩි 2-3ක් උයා ගන්නවා. මේ තියෙන්නේ උයාගත්ත පැස්ටා එක. ඊට පස්සේ මම මේත් එක්ක දෙන්න ඕගොල්ලන්ට දන්නවා මම මේක කලින් ගෙනාපු රෙසිපි එක. ඒකේ ලින්ක් එක මම දාන්නම්. මේ තියෙන්නේ මුං ඇට. ඉතින් මේ වගේ මම මේකත් තෙල් ටිකක් ලිපේ තියලා ඒ ටිකත් බැද ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක මුං ඇට වලින් වගේම අනිත් ධාන්‍ය වර්ග වලිනුත් හදාගන්න. ඊට පස්සේ මේ වගේ පැස්ටා ටිකකට මම අර බැදගත්ත මුං රෝල්ස් ටිකක් තියා ගන්නවා. ඉතින් මේක මම ගොඩාක්ම දෙන්නේ පොඩි ප්‍රමාණයක් පැස්ටා හැම දෙනකොට. මොකද මෙයාලා ඒක කාලා ඊට පස්සේ තවත් දේවල් කන නිසා. මේ තියෙන්නේ ටෝෆු ක්‍රීම් එක. මම මේක ටෝෆු ගෙනල්ලා ගෙදර හදාගෙන තියෙන්නේ. ඉතින් මේකිනුත් මම ටිකක් තියනවා. මොකද අර මම හදපු මුන් රෝල්ස් එක කන්න ටෝෆු එකත් එක්ක ක්‍රීම් එකත් එක්ක ඉතින් හරිම රසයි. මේ ක්‍රීම් එක පාන් වලට ගාලා දෙන්නත් පුළුවන් බබාලට උදේට. අමතර වේල් වලට දෙන්න පුළුවන්. ඒ වගේම බත් හදනකොට බත් හදලා නැත්තම් මේ වගේ පැස්ටා හදනකොට හරි හදලා ඉවර වෙලා ලිපෙන් අරගෙන මේ වගේ ක්‍රීම් ටිකක් දාලා කලවම් කරලා දෙන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒ විදිහටත් හදන්න. මේක මේ පැස්ටා එක විදිහටම බත් හදන්න පුළුවන්. ඕගොල්ලන්ට අවශ්‍ය නම්. ඉතින් මේ තියෙන්නේ අද විනාඩි 10න් මම බබාගේ කෑම එක ලෑස්ති කරගත්ත විදිහ. මම බබාලා දෙන්නට මේ විදිහට තමයි ලෑස්ති කරගත්තේ. ඉතින් ලොකු වෙලාවක් යන්නේ නැතුව හරිම පුංචි වෙලාවකින් මේ වගේ කෑම වේලක් ලෑස්ති කරගන්න පුළුවන්. මම කෑම වේලක් හදනකොට සැලකිලිමත් වෙන්නේ මොන වගේ දේවල් ගැනද කියලා ඊයේ පෝස්ට් එකක් දැම්මා. ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් බලන්න. මොකද ගොඩාක් වෙලා එළවලු මම තම්බලා නැහැ. ඒ වගේම ඉක්මනටම හදා ගන්න පුළුවන් කෑම වේලා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් හදාගන්න. එහෙනම් ආයෙමත් දවසක පුංචි පැටවුන්ට රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.